මේ වීඩියෝ එකේදී අපි බලමු MGID කියන ad network එක ගැන. ඉතින් මේ MGID කියලා කියන්නේ ඉස්සෙයි ඊට අමතරව Google AdSense වගේම පාවිච්චි කරන්න පුළුවන් තවත් ගොඩක් හොඳ ad network එකක්. හැබැයි මේකෙදී ඉස්සෙයි තරම් හෝ AdSense තරම්ම අපිට ගෙවීමක් වෙන්නේ නැහැ. මොකද මේකේ content වල impressions වලට වඩා මේකේ click through rate එකට එහෙම නැත්නම් අපේ ad එක click කරලා යන ප්‍රමාණයට තමයි වැඩිපුර අපිට ගෙවීමක් සිද්ධ වෙන්නේ. ඉතින් අපිට mgi.com කියන එකට ඇවිල්ලා හරිම ලේසියෙන් අපිට account එකක් create කරගන්න පුළුවන්. මේකේ තියෙන වටිනාකම වෙන්නේ මේක Google AdSense ඉස්සෙයි වගේ දවස් ගණන් ලොකු verification process එක යන්නේ නැහැ. අපිට හරියම ලේසියෙන් මේකේ account එකක් create කරගෙන සාමාන්‍යයෙන් දවසක් ඇතුළත වගේ මේකේ verification process එකේ මේ දේවල් ටික කරගන්න පුළුවන්. අපි මේකේදී mgid.com කියන එකට ආවට පස්සේ for publishers කියන එක හරිය නැත්තම් create account කියන එකට ඇවිල්ලා හරිය එන්න පුළුවන්. ඒතකොට create account આવොත් මෙතනදී අපිට ඉතින් අපි publisher කියන එක තමයි select කරන්න ඕනේ මෙතනදී. ඊට පස්සේ මෙතනදී continue කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට විස්තර ටික fill කරන්න තියෙනවා. අපේ first name, අපේ last name එක, email address එක. ඉතින් මේ first name last name දෙනකොට අනිවාර්යයෙන්ම ඔයාලගේ passport එකේ එහෙම නැත්නම් ඔයාලගේ driving license එකේ එහෙම නැත්නම් ඔයාලගේ national ID card එකේ තියෙන විදිහටම name එක දෙන්න. මොකද මේකේ verification process එකක් යනවා. ඒක නිසා අනිවාර්යයෙන් මේ දේවල් match වෙන්න ඕනේ. එතකොට මෙතනදී ඔයාගේ website එකේ URL එක දෙන්න ඕනේ. මේක ඉතින් mandatory කරලා තියෙන්නේ. එතකොට මෙතන unique visits කීයක් එනවද කියලා තියෙනවා. ඉතින් 50000ට වඩා අඩුයි නම් ඔයාලට මෙතනදී 50000ට වඩා අඩුයි කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතෙන්දී Skype හරි WhatsApp හරි Telegram හරි දෙන්න කියනවා. ID එක. ඉතින් මේකෙදී WhatsApp දෙන්න issue එකක් නැහැ. Skype දුන්නොත් ලේසියි. මොකද ඒ කට්ටියගේ Skype use කරන managers ලා කීප දෙනෙක් තමයි ඉන්නේ. ඊට පස්සේ මේ ටික ඔක්කොම දීලා ඔයාලට පුළුවන් මෙතෙන්දී මේ අන්තිම ටික එක දාන්න නැතුව create account කියන එක දෙන්න. මම මෙතෙන්දී මේ ටික දැන් fill කරන්න යන්නේ නැහැ. මම කලින් fill කරලා තියෙන නිසා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට MGID එකකින් link එකක් එනවා. මේ link එකට ගිහිල්ලා අපිට පුළුවන් අපේ account එක verify කරගන්න. ඊට පස්සේ පුළුවන් අපිට අපේ MGID account එකට log වෙන්න. හරි මේ විදිහට log වුණාට පස්සේ මෙතනදී අපි දීපු වෙබ්සයිට් එකේ මෙතන status එක on moderations කියලා තියෙන්නේ. සාමාන්‍ය මේක පැය 24ක් විතර යනවා සාමාන්‍ය fully මේ කට්ටිය check කරලා මේවා කරන්නේ. ඉතින් මේකෙදි ටිකක් ලොකු process එකක් කරනවා. හැබැයි මේකෙදි අර සාමාන්‍ය ඉස්සෙක් වල AdSense වල තියෙනවා වගේ අපේ content quality නැහැ. එහෙම මොකුත් කතන්දර මෙතනදී එන්නේ නැහැ. මෙතනදී මේ ටික ඔක්කොම ඉවරනාට පස්සේ මෙතෙන්දී එනවා අපිට plus icon එකක්. ඒකෙන් අපිට පුළුවන් අපේ advertisements වලට අදාළ ad widgets ටික එහෙම හදාගන්න. ඉතින් ඊට අමතරව මෙතනදී සාමාන්‍යයෙන් අපිට payouts ගන්න පුළුවන් මේකේ ක්‍රම ටික තියෙනවා. කියන්නේ අපි මේකෙන් උපයන මුදල් ටික ගන්න කොහොමද කියලා. ඉතින් මේකෙදි වඩාත් ලේසිම payout method එක තමයි අපිට අපේ Payoneer account එක ඔයාලා ගොඩක් කට්ටිය දන්නවා Payoneer ගැන. Payoneer කියන account එකක් ඔයාලට නැත්තම් හදා ගන්න පුළුවන්. ඉතින් ලංකාවට officially ගන්න පුළුවන්. ඉතින් මේ Payoneer account එකක් හදාගෙන ඒකේ තියෙන bank account එකට අපිට සල්ලි ටික transfer කරගන්න පුළුවන්. ඉතින් දවස් 30කට සැරයක් තමයි සල්ලි එන්නේ. 30 net basis තමයි එන්නේ. ඒතර අපිට පුළුවන් මෙතනදී add new payment method කියන එකට click කරලා මේ විදිහට මෙතනදී PayPal කියන එක වෙනකොට මෙතනදී bank transfers කියන එක දාන්න. Payoneer prepaid card දෙන්න එපා bank transfers කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතනදී අපිට පුළුවන් මෙතන Payoneer bank transfers කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා receive bank transfers through Payoneer payments platform කියලා. ඉතින් මෙතනදී අපිට පුළුවන් මෙතන ක්ලික් කරලා මේ විදිහට Payoneer එක ඇතුළට අපි redirect වෙනවා. අපිට පුළුවන් ඊට පස්සේ අපේ Payoneer account එකක් නැත්නම් මෙතනින් Payoneer account එකක් අලුතෙන්ම create කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට existing account එකක් තියෙනවා නම් click here කියන එක දාලා Payoneer එකට අපිට මෙතනදී log වෙන්න පුළුවන්. ඊට පස්සේ log වුණාට පස්සේ අපිට චුට්ටක් steps ටිකක් එහාට යන්න තියෙන්නේ. දැන් මට ඒ ටික කරන්න බැහැ මම already වෙන account එකකින් කරලා තියෙන නිසා ඔයාලට පුළුවන් මෙතනදී log වෙලා ඒ ටික චුට්ටක් එහාට ගිහිල්ලා add කරගෙන එන්න. එතකොට automatically close වෙලා මෙතන ඇවිල්ලා ඔයාගේ payment method එක හැදෙනවා. ඊට අමතරව ඔයාලට මේ MGID එක approve වුණාට පස්සේ මේක එනවා verification process එකක් කරගන්න. ඉතින් මේ verification process එක අපි කරගන්න ඕනේ. මේකෙදි තමයි අපිට ඕනේ කරන්නේ අපේ ID card එක හරි එහෙම නැත්නම් driving license එක හරි passport එක හරි. ඉතින් මේක ගොඩක් වෙලාවට my profile කියන එකට එනවා. නැත්නම් මෙතන උඩින් පෙන්නනවා requirement එකක් විදිහට. මෙන්න මෙතන අපිට verification කියලා පොඩි ටැබ් එකක් එනවා. මේකේ ඉස්සරහට ගියපුවම දැන්ට මෙතන මොකුත් පෙන්වන්නේ නැහැ. මම මගේ තියෙන වෙන account එකකින් ඔයාලට පෙන්වන්නම් කොහොමද verification process එක වෙලා තියෙන්නේ කියලා. ඒතර මෙතන verifications කියන එකට ආවට පස්සේ මෙන්න මෙතන අපිට තියෙනවා verification කියලා ටැබ් එකක්. ඉතින් දැන් මෙතෙන්දී verification එක මම මේ වෙනකොට complete කරලා තියෙන්නේ status එක approved වෙලා තියෙන්නේ. ඉතින් මේ කට්ටිය verify කරන්න මේ identify කියන system එක හරහා. ඉතින් මේකේ options කිහිපයක් තියෙනවා ඔයාලට verify කරන්න. එකක් පුළුවන් ඔයාලගේ computer එකේ webcam එකක් තියෙනවා නම් ඊට අමතරව හොඳට එළිය තියෙන තැන. අපි හිතමුකෝ ඔයාලට light setups මොකුත් නැහැ කියලා. හැබැයි ජනලයක් ගාවට හරි නැත්නම් එළියට හරි ගියොත් සාමාන්‍යයෙන් ගොඩක් හොඳට cam එකට එළිය වැටෙනවා. එතකොට ගොඩක් හොඳට clear images වැටෙනවා.
ඉතින් ඒතකොට ඔයාලට පුළුවන් ඔයාගේ වෙබ්කෑම් එකෙන් ඔයාගේ ID කාඩ් එක හරි ඩ්‍රයිවිං ලයිසන් එකේ හරි ෆ්‍රන්ට් එකයි බෑක් එකයි ඒකේ වැටෙනවා ඩිස්ප්ලේ එකේ. ඒතකොට ෆොටෝ එකක් කැප්චර් කරලා යවන්න තියෙනවා. ඊට අමතරව අපේ සාමාන්‍යයෙන් හෙඩ් ෂොට් එකක්, ඒ කියන්නේ බෙල්ලට උඩ සම්පූර්ණ නිකන් පාස්පෝර්ට් ටයිප් එකකට ෆොටෝ එකක් මෙයාලගේ සිස්ටම් එක through කැප්චර් වෙනවා. ඒක ගන්න පුළුවන්. එතකොට දැන් අපේ වෙබ්කෑම් එකක් නැත්නම් එහෙම නැත්නම් වෙබ්කෑම් එකේ ක්වොලිටි නැත්නම් පුළුවන් මේ කට්ටිය මේ අයිඩෙන්ටිෆයි කියන ඇප් එක තියෙනවා. මෙන්න මේ ඇප් එක දාගන්න පුළුවන්. මෙතනදී අපිට ස්පෙસિෆික් නම්බර් එකක් දෙනවා. ඒ නම්බර් එකත් එක්ක දාගෙන අපිට පුළුවන් මේ අයිඩෙන්ටිෆයි කියන එකෙන් අපේ Android හෝ එහෙම නැත්නම් Apple device එකකින් අපේ ඒ process එක කරගන්න. හරිද? එහෙම තමයි මේ අයිඩෙන්ටිෆයි සිස්ටම් එක තියෙන්නේ. ඉතින් ඒක අප්‍රූව් වෙන්න සාමාන්‍යයෙන් දවසක් විතර යනවා. දවසක් විතර ගියාට පස්සේ මෙතන ඒකත් ඕකේ වෙනවා. මෙන්න මේ විදිහට ඔයාගේ අප්‍රූව් වෙච්ච සයිට් එකේ විස්තර ටික තියෙනවා. by default මේකේ තියෙන settings කියන එක විතරයි. ඊට පස්සේ මෙතෙන් තියෙනවා ඔයාලට මෙන්න මේ විදිහට add widgets කියලා එකක්. ඉතින් මේ add widgets කියන එකට ආවට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ MGID එකේ add widgets ටික customize කරගන්න, මේ දේවල් ටික create කරගන්න, මේ දේවල් ටික කරගන්න පුළුවන්. ඉතින් මේකෙදි මම ඔයාලට පෙන්නන්නම් desktop version එකේදී අපිට මෙන්න මේ විදිහට තියෙන්නේ smart widgets කියන එක. ඉතින් මේ smart widgets කියන එකත් ගොඩක් හොඳ එකක්. ඊට අමතරව අපිට පුළුවන් මේකෙදි දාගන්න මෙන්න මෙතන තියෙනවා under article widgets කියන එක. සාමාන්‍යයෙන් මේක තමයි ගොඩක්ම හොඳට ක්ලික්ස් එන්නේ ආටිකල්ස් වලට පහළ තියෙන දේවල් ටික. ඊට අමතරව අපිට පුළුවන් මෙතන in article widgets උත් දාන්න. in article widgets මෙහෙම තියෙන්නේ. එතකොට sidebar widgets කියනවා මෙහෙම තියෙනවා තියෙනවා. අපි මේකෙදි under article widget එකක් දාගත්තොත් මේකෙදි අපිට මේ widget එක customize කරන්න පුළුවන්. දැන් මේ desktop versions වලදී මෙතන පෙන්වන්නේ කොටස් 4ක් 3ක් විදිහන්නේ. ඒතර අපිට ඒක කොලම්ස් 4කට 5කට මේ විදිහට ගන්න පුළුවන්. 5ක් විතර වැඩි සාමාන්‍යයෙන්. සාමාන්‍ය මේකේ 3ක් විතර වගේ තමයි. ගොඩක් eye catchy විදිහට තියෙන්නේ. ඒතර රෝස් ගාන වැඩි කරන්න පුළුවන් අපිට එකක්ද නැත්නම් 4ක්ද කියලා මේ විදිහට දාන්න පුළුවන් රෝස් ගාන. මේකෙදි රෝස් 3යි කොලම්ස් 3යි desktop version තියන්න පුළුවන්. මොබයිල් versions වලට ගිහපුවම මේකේ තියෙන්නේ එක කොලම් එකයි. හැබැයි අපිට ඒකත් 2 columns වලට මෙන්න මේ විදිහට වෙනස් කරන්න පුළුවන්. මේකෙදි promoted content කියන එකට වඩා අපිට මෙතනදී you may like interesting for you වගේ එකක් දාන්න පුළුවන් අපිට. නැත්නම් check out these දාන්න පුළුවන්. නැත්නම් මෙතන you may like කියලා දෙන්න පුළුවන්. නැත්නම් මේ විදිහට interesting for you කියලා වගේ දෙන්න පුළුවන්. ඒතර ටිකක් meaning එකක් තියෙනවා. අන්තිමේදී අපිට පුළුවන් මෙතන ඇවිල්ලා save කියන එක දෙන්න. save කියන එක දුන්නාට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට ඒක save වුණාට පස්සේ අපිට මේකේ add කරන්න codes ටිකක් එනවා. ඉතින් අපි බලමු කොහොමද මේ codes ටික add කරගන්නේ කියලා. මේකදී ඔයාලට පුළුවන් ඔයාගේ WordPress dashboard එකට ගිහිල්ලා plugins තුනක් ඕනේ කරනවා මේකට ඔයාලට. අපි මේ plugins තුන මුලින්ම install කරගමු. මුලින්ම ඔයාලට ඕන වෙනවා ads.txt කියන plugin එක. ඉතින් අතට මේ විදිහට ads.txt manager කියලා plugin එකක් තියෙනවා. ඒක install කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඔයා Google AdSense පාවිච්චි කළත් ඉස්සෙක් පාවිච්චි කළත් මේ ads.txt කියන එක වැදගත් වෙනවා. ඉතින් ඒවෙත් අපි දානවනේ කලින් ads.txt එක. ඒ වගේම තමයි මේකේ ads.txt කියන එකට ඇවිල්ලා ඕනේ අපි මේ තියෙන ads.txt එක. ඊට පස්සේ මේක save කරන්න ඕනේ. මේකේ empty lines තියන්න එපා. හරි. ඊට පස්සේ අපිට පුළුවන් save කරන්න මේ විදිහට. ඊට පස්සේ අපිට තව plugin එකක් ඕනේ කරනවා. header footer script කියන එක. මේ කට්ටියගේ plugin එක ගන්න. ඒක ගොඩක් ලේසි. ඊට පස්සේ ඒකත් ඇක්ටිවේට් කරගන්නවා මේ විදිහට. ඒකත් එන්නේ settings වලට අපිට බලන්න පුළුවන් ගිහිල්ලා. දැන් settings වල තියෙනවා WP headers and footers කියලා එකක්. එන්න ඔයාලා දාන්න script headers කියන එකට මෙන්න මේ තියෙන පළවෙනි script header එක මෙන්න මෙහෙම දාන්න. සේව් කරවන්න. හරි ඊට පස්සේ අපි බලමු මේ විදිහට මේ add එක දාන්නේ කොහොමද කියලා. අපිට පුළුවන් මේකෙදි තව plugin එකක් පාවිච්චි කරන්න මෙන්න මේකට. ඉතින් මේ add insert කියලා කිය තියෙන ads manager තමයි පාවිච්චි කරන්න. ඉතින් මේ add insert එක මේ විදිහට install කරගෙන අපිට පුළුවන් මෙතන add insert කියන එකට එන්න. මේකේ අපි පළවෙනි බ්ලොක් එකේ හරි අපිට කැමති බ්ලොක් එකක දාගන්න පුළුවන් අපේ අවශ්‍ය දේ. ඊට පස්සේ මේ විදිහට මම දානවා අර දීලා තියෙන add content එක. ඊට පස්සේ මේකෙදි මොන type එකේද පෙන්වන්න ඕනේ කියලා දෙනවා. දැන් මම මේකෙදි post කියන එකේ විතරයි පෙන්වන්න ඕනේ කියන්නේ මේක. මෙතෙන්දී අපිට පුළුවන් කොහෙද මේ පෙන්වන්නේ කියලා. මේක by default disabled වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේකෙදි අපිට දාන්න පුළුවන් මෙන්න මේ විදිහට before content නෙමෙයි after paragraph උත් නෙමෙයි මෙතන පහළට ගියොත්
after post කියන එක තියෙනවා. ඒක දෙන්න පුළුවන්. එතකොට post එකට පස්සේ තියෙන්නේ. අවසානයේ මෙතන save settings කියලා තියෙන්නේ. අන්න ඒක දෙන්න ඕනේ. හරි. දැන් අපි site එක load කරලා බැලුවොත් ads පෙන්වන්නේ නැහැ. මොකද තාම verify වෙලා නැති නිසා. මම වෙන account එකකින් අරගත්තා. අපිට පුළුවන් මෙතන මේ විදිහට ගිහිල්ලා බලවුවොත් අපි මෙන්න මෙතන තමයි space එකේ ඉන්නේ comments වලට පස්සේ. අපිට බලන්න පුළුවන් අපි මෙන්න මේ command එකේ අපි බලවුවොත් මේ paste place in the body කියන කමෙන්ට් එක කොපි කරගමු මෙහෙම. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන inspect කියන එක දාලා බලන්න මේක ඇත්තටම place වෙලාද තියෙන්නේ කියලා. මෙන්න මෙතන මෙහෙම බැලුවොත් අපිට බලා ගන්න පුළුවන්. ad block කියලා තියෙනවා ad block 1 කියලා තියෙන මේ තියෙන්නේ. එතන මේ තියෙන්නේ. එතන ඇවිල්ලා ඒකේ ඒ විදිහටම කෝඩ් එක තියෙනවා. ඉතින් ඔන්න ඔච්චරයි කියලා ගන්න තියෙන්නේ. අප්‍රූව් වුණාට පස්සේ ඊට පස්සේ ads ටික. ඉතින් ඔන්න ඔය විදිහට තමයි MGID පාවිච්චි කරන්නේ. හරිම ලේසි මේ සිස්ටම් එක. සාමාන්‍යයෙන් දවසක් ඇතුළත වගේ ඔයාලට අප්‍රූවල් එක අරගෙන කරගෙන යන්න පුළුවන්. Google AdSense තියෙනකොට, ඉසොයික් තියෙනකොට මේ දෙකත් එක්කම මේක පාවිච්චි කරන්න පුළුවන්.